වසවිස කාලා, වසවිස බීලා, වසවිස ඇඟේ ගාලා, නාලා නන්නත්තර වෙලා ඉන්න මිනිස්සු දැන් ටික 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 මේ වසවිස නැති අපේ දේශීය දේවල් හොයන්න පටන් අරන් තියෙනවා. ඉතින් අන්න ඒක හොඳ ට්‍රෙන්ඩ් එකක්. ඉතින් ඔබටත් මං කියන්නේ ඒ ට්‍රෙන්ඩ් එකට අහු වෙන්න. මොකද ඒවා හොඳ දේවල්. අන්න එහෙම අපේ දේවල්, අපේ නිෂ්පාදන වසවිස නැතුව ගන්න බලාපොරොත්තු වෙන කෙනෙක් නම් ඔබ අන්න ඒ වෙනුවෙන් තියෙන හොඳම තැනක් තමයි මං මේ හොයාගෙන ඇවිල්ලා තියෙන්නේ. යක්කල ඉඳලා රදාවාන පැත්තට පොඩි දුරක් යනකොට තමයි මේ තැන තියෙන්නේ, යක්කල රදාවාන පාරේ. ඒ තමයි සිහල හර්බල් සුපර්. මොනවද මේක ඇතුලේ තියෙන සුපිරි දේවල්? අපි ගිහිල්ලා බලමු. යක්කල සිහල හර්බල් සුපර් එකේදී මෙන්න මේ වගේ අගයක් එකතු කරපු නිෂ්පාදන, වැලියු එකක් ඇඩ් කරපු නිෂ්පාදන රැසක් අපිට දකින්න පුළුවන්. සතුටු හිතෙනවා අපේම රටේ නිෂ්පාදකයෝ මේ වගේ නිෂ්පාදන කරන එක ගැනත්. ඒ වගේම තමයි ඔබටත් යුතුකමක් සහ වගකීමක් තියෙනවා මේ වගේ නිෂ්පාදන වලට හයියක් එකතු කරන එක ඔය බහු ජාතික සමාගම් වල නිෂ්පාදන වලට වඩා. ඉතින් රෝගවලට ඕන නම් රෝගවලට අරලු පෙත්තේ ඉඳලා බඩ විරෙක් කරගන්න අරලු පෙත්තේ ඉඳලා හැම දෙයක්ම මේ ස්ථානයේදී ඔබට ලබා ගන්න, මිලදී ගන්න පුළුවන්කම තියෙනවා. මෙහෙම දෙයක් තියෙන එක ඇත්තටම සතුටක්. මොකද අපේ කම අගය කරන වසවිස නැති ලයිෆ්ස්ටයිල් එකක් ගැන හීන මවන ඔබට මේක මං හිතන්නේ හොඳ ආරංචියක්.